ධර්මයේ ශ්‍රවණය කරන්නට ඉඩක් නොලැබුණොත් ඔවුන් පින්වතුනි මේ සංසාරයේ අසරණියෝ බවට පත් වෙනවා. බණ අහන්න ලැබුණොත් කරන පිනපව පිළිබඳ අවබෝධයක් නැහැ. ඒකනේ භාග්‍යවතුන් වහන්සේ දේශනා කළේ දීගෝ බාලානං සංසාරං සද්දම්මං අවිජානතං කියලා. ධර්මයේ නොදන්න බාලයාගේ සංසාරය දිගයි. මොකද පුණ්‍යවන්තයෝ හැම කාලෙම පින්කම් කරන්නේ සසර ගැන හිතලා. ඔවුන් පින්කම් කරන්නේ සසර ගැන හිතලා. මොකද ප්‍රඥාවන්තය හැමදාම හිතන්නේ සංසාරය ගැන. දුෂ්ප්‍රඥා හිතන්නේ මේ ජීවිතය ගැන. එහෙම ප්‍රඥාවක් ලබන්න නම් අපට පින්වතුනි භාග්‍යවතුන් වහන්සේගේ ධර්ම ශ්‍රවණය අනිවාර්යයෙන්ම අත්‍යවශ්‍යයි. හොඳම උදාහරණෙන්නේ පින්වතුනි මේ ලකුණ්ඨක බද්දිය හාමුදුරුවෝ. අපේ පින්වතුන් කල්පනා කරලා බලන්න ලකුණ්ඨක බද්දිය හාමුදුරුවෝ සංසාරේ කොයි වගේ කෙනෙක්ද? කල්ප ලක්ෂයක් පාරමිතා පුරපු මහ උත්තමී. උන්වහන්සේ සසරේ කොච්චර පින් කරාද කියලා කිව්වොත් එක්තරා ආත්ම භාවයක උන්වහන්සේ විපස්සී භාග්‍යතුන් වහන්සේගේ කාලේ චිත්‍රපත්‍ර කියලා කෙවුලෙක් වෙලා ඉපදලා හිටියා. පින්වතුනි මිනිස් ආත්ම භවවල විතරක් නෙවෙයි තිරිසන් භවවල ඉපදුනත් උන්වහන්සේ පින් කරගත්තා. මේ කෙවුල හැමදාම හිමාලයට ගිහිල්ලා කේම කියලා අඹ වනයකින් මීපැණි වගේ රසවත් අඹ ගෙඩියක් අරගෙන එනවා. එක දවසක් කෙනෙකුට විපස්සී භාග්‍යවතුන් වහන්සේ මහා සංඝ පිරිසත් එක්ක පිණ්ඩපාතේ වඩිනවා. කෙවුල කල්පනා කරා මේ භාග්‍යවතුන් වහන්සේ මට කොයිතරම් වාර ගාන මුණ ගැහිලා තිබෙනවද? හැබැයි එක දවසකවත් මගේ අතේ දෙන්න යමක් තිබුණේ නැහැ. සමහර දවසට මගේ අතේ මෙහෙම දෙන්න දේවල් කොච්චර තිබුණද? හැබැයි දෙන්න මට භාග්‍යවතුන් වහන්සේ මුණ ගැහුන්නේ නැහැ. අද දෙන්න යමකොත් තියෙනවා. භාග්‍යවතුන් වහන්සේත් වැඩ ඉන්නවා. මම මේ ඵලයේ භාග්‍යවතුන් වහන්සේට පූජා කරනවා කියලා තමන් වෙනුවෙන් ගෙනාපු අර අඹ ගෙඩිය භාග්‍යවතුන් වහන්සේට පූජා කළා. භාග්‍යවතුන් වහන්සේ ඔහුට අනුමෝදන් වීම පිණිස එතනම තියාගෙන අඹ ඵලයේ වැළඳුවා. ලකුණ්ඨක බද්දිය හාමුදුරුවෝ කියන්නේ ආන් එහෙම කෙනෙක්. මනුෂ්‍ය භවවල විතරක් නෙවෙයි තිරිසන් ආත්ම භවවල ඉපදුනත් පින් කරගත්තු කෙනෙක්. එහෙනම් ඒ මේ කාශ්‍යප භාග්‍යවතුන් වහන්සේගේ ශාසනය මෙහිම පවක් කරගත්තේ. ඒකට එක හේතුවක් තියෙනවා. කාශ්‍යප භාග්‍යවතුන් වහන්සේගේ ශාසනය උන්වහන්සේට බණහන ලැබිලා නැහැ. පිඟුතුරි සසරේ කොච්චර පින් කරත් වැඩක් නැහැ. යම් බුදු කෙනෙක් පහළ වෙච්ච කාලයක ඒ භාග්‍යවතුන් වහන්සේගේ ධර්මය අහන්න බැරි වුණොත් සසරේ කොච්චර පින් කරලා තිබුණත් බණ ඇහුව නැතුනොත් ඒ බුද්ධ ශාසනයෙහි කරගන්නේ සංසාරයට අවඩ පිණිස හේතු වෙන දේවල්. ওই මාතෘකාව වෙනම අපේ පින්වතට පැහැදිලි කරන්න පුළුවන්. බලනකො දේවදත්ත හාමුදුරුවෝ. දේවදත්ත හාමුදුරුවෝ කියන්නේ කවුද? මේ සාමාන්‍ය කෙනෙක් නෙවෙයි. අසංඛ්‍ය දෙකකුත් කල්පලක්ෂයක් පාරමිතා පුරාගෙන යන පසේ බුද්ධත්වයේ වෙනුවෙන් පාරමිතා පුරන මහ බෝධි මණ්ඩලයක්. නමුත් දේවදත්ත හාමුදුරුවෝ ඒ ජීවිතය අසරණ වුණේ ඇයි? දේවදත්ත හාමුදුරුවෝ කවදාවත් භාග්‍යවතුන් වහන්සේගේ බණක් අහලා නැහැ. උන්වහන්සේ බණක් ඇහුවේ නැහැ කියලා කොහොමද අපි කියන්නේ? උන්වහන්සේ කරපු දේවල් වලින්ම තමයි ඒකට උදාහරණ කියන්න පුළුවන්. ඔබ අපි කවුරුත් දන්නවා බුදු බව ලබන්න බෑ තවත් බුදු කෙනෙක් ඝාතනය කරලා. කුඩා දරුවෙකුගෙන් ඇහුවත් ඕක කියයි. සාමාන්‍ය තේරෙන
බුදු බව ලබන්න නම් මෙහිම පාරමිතා පුරන්න ඕන කියලා. නමුත් දේවදත්ත හාමුදුරන්ගේ අදහස මොකද්ද උනේ? බුදුහාමුදුරුවෝ මරලා බුදු බව ලබන්න. එහෙනම් අපේ පින්වුතුන් කොහොමද දන්නේ බුදු බව ලබන්න පාරමිතා පුරන්න ඕන කියලා? ඒක දැනගත්තේ බණ අහලා. එහෙනම් දේවදත්ත හාමුදුරුවෝ නොදන්නේ ඇයි? දේවදත්ත හාමුදුරුවෝ බණ අහපු නැති නිසා. ඊළඟ කාරණාව තමයි භාග්‍යවතුන් වහන්සේ ඝාතනය කරනවා කියන එක. භාග්‍යවතුන් වහන්සේගේ ළඟ තියෙන ආශ්චර්යමත් ලක්ෂණයක් තමයි උන්වහන්සේගේ අවසරයක් නැතුව මේ සමවත් සිදුරු කරන්න කාටවත් බෑ. මොකද උන්වහන්සේගේ කාය බලය හඳුන්වන්නේ වජිර සංඛාත කයක් කියලා. මොකද මේ වජිර සංඛාත කියන්නේ දියමන්තියක් වගේ ශක්තිමත් උන්වහන්සේගේ කය. කාය බලය ගත්තත් පින්වතුනි කියන්නේ නාරායන සංඝාත බලයක් තියෙනවා කියලානේ. 70 කෝටි 10000ක කාය බලයක් තියෙන භාග්‍යතුන් වහන්සේට. 70 කෝටි 1000ක කාය බලයක් තියෙන භාග්‍යතුන් වහන්සේට. ඒතර හිතලා බලන්න පින්වතුනි ඒ තරම් කාය බලයක් තියෙන භාග්‍යතුන් වහන්සේගේ මේ සමසිදුරු කරන්නවත් කාටවත් බෑ. නමුත් දේවදත්ත හාමුදුරන්ට හිතුනේ මරන්න ඕන කියලා. එහෙනම් අපි දන්නේ කොහොමද භාග්‍යතුන් වහන්සේව මරන්න බෑ සමසිදුරු කරන්නවත් බෑ කියලා? අපි දන්නේ බණ අහපු නිසා. එහෙනම් දේවදත්ත හාමුදුරුවෝ ඒක නොදන්නේ ඇයි? දේවදත්ත හාමුදුරුවෝ බණ අහපු නැති නිසා. එහෙනම් අතීත බුද්ධ ශාසනවල දේවදත්ත හාමුදුරුවෝ බණ අහලා නැද්ද? අහලා තියෙනවා. නමුත් මම අර කලින් මතක් කළේ ඒකයි. කොච්චර සසරේ පින් කරගත්තත් යම් බුද්ධෝත්පාද කාලයක බණ ඇහුවේ නැති වුණොත් අර සසරෙන් ගෙනාපු පින් වියදම් කර කර ඒ කෙනා කරගන්නේ පින් උතුනි පව්.